ප්‍රීතිමත් සබත් සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී අප සමග නිවසේ සිට සජීවීව සහභාගී වෙන සියලු දෙනාම තමත් ආදරෙන් පිළිගන්නවා. අපගේ ගීතිකාමය ආරම්භ කිරීමට ප්‍රථමයෙන් අපි කෙටි යාඥාවක සහභාගී වෙමු. අපේ වහන්සේ ප්‍රේම කරන ජීවමාන දෙවියන් වහන්සේ ඔබ වහන්සේ සතිය පුරාට අපට කළ සියලු ආශිර්වාද වලට ස්තුතියි. ඔබ වහන්සේගේ ශුද්ධෝපයල ආරම්භ කරන මේ මොහොතේදී ඔබ වහන්සේගේ කරුණාවෙන් වහන්සේගේ ආශිර්වාදයෙන් අපේ ජීවිත පුරවන්න ආයදිනව පියාණනි. ඔබ වහන්සේ වෙතට තවත් ලං වෙන්න ඔබ වහන්සේ තුල සියල්ල යටත් කරන්න අපට අවශ්‍ය කරන සිතක් අපට ලබා දෙන මෙන්න. මේ සියල්ල ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන් ඉල්ලමි. ආමේන්. අප ගායනා කරට යනවා. අපගේ ගීතිකා පොත්වල 183 වෙනි ගීතිකාව යටත් කරන් සෑම දෙන්න. යේසුස් හිමිට පින්වත්. අපි වහන්සේ තුල සියල්ල යටත් වෙන ආකාරයේදී වහන්සේ අපට ආශිර්වාද කරන්න යනවා. කිසිවක් මට නොහිමි. අපගේ ගීතිකා පොත්වල 203 වෙනි ගීතිකාව. Oh
කොච්චර සැනසීම බලාපොරොත්තු වුණත් අපිට අවසානයේ සැනසීම තියෙන්නේ අපේ ජීවමාන යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල පමණයි. එපමණයි අපිට තියෙන ওই බලාපොරොත්තුව උන්වහන්සේ තුල. අපි ගායනා කරලා යනවා මා සිහි කරන් දයනවා. හස්ර අපි කනලා කරමු. සෙද්දෙන්ට වඩින කල්හි මාවත් සිහි කරන්න කියලා. ඒ ගීතිකා පොතවල 197 සුබ සබත් දවසක් වේවා සියලු දෙනාටම. අපි දෙවියන් වහන්සේගේ වචනයට අවධානය යොමු කරන්න ප්‍රථමයෙන් අපි ආඥා කරමු. දයාවන්ත වූ ශ්‍රී දේව පියාණනි, ඔබ වහන්සේගේ කරුණාව නිසා ස්තුති ස්වාමිනී. ඔබ වහන්සේ අපට දක්වන්නා වූ මහත් වූ ප්‍රේමය ගැන අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමිනී. ඔබ වහන්සේගේ දරුවන් ගැන ඔබ වහන්සේ නිරන්තරයෙන් ඔබ වහන්සේගේ දරුවන් ගැන ඔබ වහන්සේ සිහි කරන නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමිනී. දැන් ඔබ වහන්සේගේ වචනය ඔබ වහන්සේට බාර ඒ හරියාකාරව වටහා ගන්නට ඔබ වහන්සේගේ දරුවන්ට ඔබ වහන්සේ මඟ පෙන්වන නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරමි. දැන් ඔබ වහන්සේගේ දරුවන්ගේ ජීවිත ඔබ වහන්සේට බාර කරමින් සියල්ල යටත් කරන්නේ නාසරේ යේසුස් වහන්සේගේ උතුම් වූ ශුද්ධ නාමයෙන්. ආමේන්. සුබ සබත් දවසක් වේවා සියලු දෙනාටම. උන්වහන්සේගේ කරුණාව තුළ මේ ආකාරයෙන් එක්වෙන්න උන්වහන්සේ අපට ආශිර්වාද කළ නිසා අපි උන්වහන්සේට ස්තුති කරන්නට අවශ්‍යයි. අපි උන්වහන්සේ අනුව යනවා නම් අපි මොනවද කරන්න ඕනේ? කවුරු හරි කෙනෙක් උන්වහන්සේ අනුව යනවා නම් අපි මොනවද කරන්න ඕනේ? උන්වහන්සේ අපිට මොනවා අනුව ආයුධ. ඒත් එක්කම කියනවා මට වඩා තමාගේ පියාට හෝ තමාගේ මවට හෝ තමාගේ සහෝදරයාට වේවා තමාගේ සහෝදරියට වේවා ඒ උන්වහන්සේට වඩා ප්‍රේම කරනවා. උන්වහන්සේ කියනවා මේ පුද්ගලයා මට සුදුසු නැහැ කියලා. නමුත් උන්වහන්සේ කියන්නේ නැහැ අපිට අපේ සහෝදරයන්ට ප්‍රේම කරන්නට එපා කියලා. අපි උන්වහන්සේ තුල එයාට ප්‍රේම කරන්නට අවශ්‍යයි. මුත් අපේ ජීවිතේ පළවෙනි තැන අපි උන්වහන්සේට දෙන්න අවශ්‍යයි. නමුත් අපි උන්වහන්සේගේ වචනේ කියවගෙන යනවා අතරේදී පාවුතුමා අපිට විශේෂ කාරණයක් කියනවා. මම කියවන්න කැමති රෝම පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ සිට 5 වෙනි පදය දක්වා. මාංශාකාරයෙන් මාගේ නෑයන් මාගේ සහෝදරයන් උදෙසා ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන් වී ශාපලක් දෙක්වෙන්න පුළුවන් නම්
ඊටත් කැමති වෙමි. ඔහු ඊශ්‍රායල් වරුය. පුත්‍රකමත් මහිමයත් කිව්සුමත් ව්‍යවස්ථාව දීමත් දේව සේවයත් පොරොන්දුවත් ඔවුන්ගේය. පියවරු ඔවුන්ගේ මාංශාකාරයෙන් ක්‍රිස්තුස් වහන්සේ පැමුණුනේ ඔවුන්ගෙන්ය. උන්වහන්සේ සියල්ලටම උතුම් සදාකාල ආශිර්වාදවත් දෙවියන් වහන්සේය. ආමේන්. දැන් මෙතන පෞල්තුමා කියනවා මාංශාකාරයෙන් ඒ ඔහුගේ නෑයන් උදෙසා ඒ ඔහුගේ සහෝදරයන් උදෙසා ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන්වී ශාපලත්ෙක් වෙන්න ඔහු කැමතියි කියලා. නමුත් අපිට යේසුස් වහන්සේ කියනවා අපි උන්වහන්සේ අනුව එනවනම් අපි මේ සියල්ල මතහැරලා උන්වහන්සේ අනුව එන්න කියලා. මොකක්ද මේ පෞල්තුමා කියන කාරණාව? ඇයි මේ පෞල්තුමා ඒ තමාගේ සහෝදරයන් උදෙසා ඒ තමාගේ නෑයන් උදෙසා ඇයි මේ ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන්න ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන්නේ ශාපලත්ෙක් වෙන්න සූදානම් වෙන්නේ? ඇයි ඕන? මොකක්ද මෙතන තියෙන කාරණාව? ඔබට මතකද මිනිස්යාගේ පාපයේ උදෙසා ඒ ක්‍රිස්තුස් වහන්සේ ඔබ මම වෙනුවෙන් මැදිහත් වුණා. ඔබට මතකද ඒ සිදුවීම? උන්වහන්සේ කැමති වුණා ඒ අපේ පාපයේ බර උන්වහන්සේගේ කරපිටට ගන්න. උන්වහන්සේ කැමති වුණා අප වෙනුවෙන් ශාපයක් වෙන්න. උන්වහන්සේ කැමති වුණා පියාණන් වහන්සේගෙන් වෙන් වෙන්න. ඒ පියාණන් වහන්සේගෙන් වෙන් විලා ඒ ශාපය උන්වහන්සේගේ කරපිටට ගන්න උන්වහන්සේ කැමති වුණා. මම කැමතියි මේ මොහොතේදී කියවන්න ගලාති පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදය. ගලාති පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදය. ගසක එල්ලෙන සියල්ලෝ ශාපලත්ෝ යයි ලියා තිබෙන ලෙස ක්‍රිස්තුස් වහන්සේ අප උදෙසා ශාපයක් වී විවස්ථාවේ ශාපයෙන් අප මුදා ගත්සේක. මම නැවත කියවන්නම්. ගසක එල්ලෙන සියල්ලෝ ශාපලත්ෝ යයි ලියා තිබෙන ලෙස ක්‍රිස්තුස් වහන්සේ අප උදෙසා ශාපයක් වී විවස්ථාවේ ශාපයෙන් අප මුදා ගත්සේක. උන්වහන්සේ අපේ මේ පාපයේ බර එහෙමත් නැත්නම් මේ පාපය නිසා ඇතිවන ඒ ශාපය උන්වහන්සේගේ කරපිටට ගත්තා. මුත් පෞල්තුමා මොකක්ද කියන්නේ? ඒ රෝම පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ මාංශාකාරයෙන් මාගේ නෑයන් මාගේ සහෝදරයන් උදෙසා ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන්වී ශාපලත්ෙක් වෙන්න පුළුවන් නම් ඊටත් කැමති වෙමි. මේ තමාගේ ජාතිය ගැන පෞල්තුමාට වේදනාවක් ඇති වුණා. මොකද මේ ජාතිය උන්වහන්සේගේ වචනේ එපා කළා වූ මිනිසයා. අපේ යේසුස් වහන්සේ කියනවා ඒ උන්වහන්සේගේ වචනේ තුල අපිට කියනවා ඒ පූජකයෝ පවා උන්වහන්සේව අයින් කෙරුවා. මේ උන්වහන්සේ තෝරාගත්තු මිනිසයන් උන්වහන්සේව එපා කෙරුවා. ඒ ගෙවල් සාධාරණ විසින් ඒ කොනේ ප්‍රධාන ගල විපා කෙරුවා. මේ වේදනාව පෞල්තුමාට දැනුණා. මොකද මේ මිනිසයන් විනාශය කරා ළඟා වෙමින් හිටියා. ඒ නිසා පෞල්තුමා කියනවා මේ මාගේ සහෝදරයන් උදෙසා ඒ ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන් වෙලා ශාපලත්ෙක් වෙන්න පුළුවන් නම් ඒකට මම කැමතියි. මොකද දැන් ක්‍රිස්තුස් වහන්සේ පියාණන් වහන්සේගෙන් වෙන් වෙලා තමයි ඒ ශාපය තමන්ගේ කරපිටට ගත්තේ. පෞල්තුමත් කියනවා මටත් මේ දේ කරන්න පුළුවන් නම් මමත් කැමතියි මේ දේ කරන්න. මුත් පෞල්තුමාගේ හදවතේ පැතුම තිබුණත් ඒ ආඥාව ඔහුගේ සිතේ තිබුණත් එය ඉෂ්ට කරගන්න ඔහුට පුළුවන් කමක් තිබුණේ නැහැ. මුත් මේ පෞල්තුමාගේ සිදුවීම ගැන අපි කල්පනා කරලා බලද්දී මේ පෞල්තුමාගේ පැතුම මොන වගේ දෙයක්ද? ඒක තේරුම් ගන්න හොඳ උදාහරණයක් විදිහට මම ඔබව ගෙන යන්න කැමතියි. නික්මයාම පොතේ 32 වෙනි පරිච්ඡේදයේ 32 වෙනි පදය. නික්මයාම පොතේ 32 වෙනි පරිච්ඡේදයේ 32 වෙනි පදය. එහෙත් දැන් ඔබ ඔවුන්ගේ පාපය ක්ෂමා කරන්න කැමැතිසේත් නම් යහපතයි. නැතහොත් ඔබ වහන්සේ ලියා තිබෙන පොතෙන් මා මකා දැමුව මැනවයි
කීවේ. මේ මොහොත ඔබට මතක ඇති. මෝසෙස් වහන්සේට කියනවා එහෙත් දැන් ඔබ ඔවුන්ගේ පාපය ක්ෂමා කරන්න කැමතිසේක් නම් යහපත. නැතහොත් ඔබ වහන්සේ ලියා තිබෙන පොතේ මා මහා දැමුව මැනවයි කීවේ. මේ සිදුවීම ඔබට මතක ඇති. මේ මෝසෙස් තුමා ඒ සීනයි කන්දට ගියා වූ අතරේදී මේ ඊශ්‍රායල් වංශය මේ රන්වන් රූපයක් සදා ගන්නා වූ මොහොත. මේ අය උන්වහන්සේට විරුද්ධව පව් කෙරුවා. උන්වහන්සේ සූදානම් වුණා මේ අයව විනාශ කරන්න. උන්වහන්සේ මෝසෙස්ට එක අවස්ථාවක් කියන මේ අවස්ථාවේදී මම මේ ජාතිය විනාශ කරලා ඔබගෙන් අලුත් ජාතියක් උපදවන්න මට පුළුවන්. නමුත් මෝසෙස් මොනවද කියන්නේ නැතේ? මෝසෙස් කියනවා එහෙත් දැන් ඔබ ඔවුන්ගේ පාපය ක්ෂමා කරන්න කැමතිසේක් නම් යහපත. නැතහොත් ඔබ වහන්සේ ලියා තිබෙන පොතෙන් මා මහා දැමුව මැනව. තමන්ගේ මිනිස්යන් ගැන වේදනාවක් මෝසෙස්ට ඇති වුණා. මෝසෙස්ට පුළුවන්කම තිබුණා කියන්න අනේ ස්වාමීනි ඔව් ඒ මිනිස්යන් ඔබ වහන්සේට විරුද්ධව කැරලි ගසනවා. හැම මොහොතකම කොඳුරනවා. ඔබ වහන්සේ අය විනාශ කරලා දාන්න කියලා මෝසෙස්ට කියන්න පුළුවන්කම තිබුණා. නමුත් ඔහු එසේ කළේ නැහැ. මේ මිනිස්යන් දේශා මැදහත්කාරයෙක් වුණා ඒ අවස්ථාවේදී මෝසෙස්. කොච්චර වේදනාවක් තමන්ගේ මිනිස්යන් ගැන උට දැනෙන්නේ නැති. මොන වගේ දුකක් ඔහුට දැනෙන්න ඇතිද? උන්වහන්සේ අය විනාශ කරනවා කිව්වහම මොන වගේ දෙයක් ඒ මෝසෙස්ට හිතෙන්න ඇතිද? ඒ තමන්ගේ නම ඒ ජීවනයේ පොතෙන් මකා දමන්න කියන්න පුළුවන් තරම් මෝසෙස් තමන්ගේ සෙනගට තමන්ගේ සහෝදරයන්ට ප්‍රේම කෙරුවා. තමන්ගේ ජාතිය ගැන කැක්කුමක් ඔහුට තිබුණා. පවුල් තුමාට යුදෙව්වන් ගැන කැක්කුමක් තිබුණා. මොකද මේ අය විනාශයට සූදානම් වෙලා හිටපු සෙනග. උන්වහන්සේගේ වචනේ එපා කරමින්, උන්වහන්සේව පිළිකුල් කරමින් සිටියව සෙනග. ඇයි මේ අයට මේ වේදනාව දැනෙන්නේ? උන්වහන්සේට විරුද්ධව කටයුතු කරපු අය ගැන. ඇයි මේ පවුල් තුමාට වගේම මෝසෙස්ට ඇති වුණේ? ඇයි වගේ වේදනාවක් වුන්ට ඇති වුණේ? උන්වහන්සේ අපි ළඟට ආවම එදා උන්වහන්සේට දැනුණා වගේ වේදනාවක් අපිටත් දැනෙන්න යනවා. මොකද උන්වහන්සේ එදා තමගේ ජීවිතේ පූජා කරුවේ එක මනුෂ්‍ය කොටාසයක් වෙනුවෙන් නෙවෙයි. උන්වහන්සේ එදා උන්වහන්සේගේ ජීවිතේ පූජා කරුවේ ඒ තමන්ගේ වචනය අහන මනුෂ්‍යයන් වෙනුවෙන් විතරක් නෙවෙයි. සෑම මනුෂ්‍යයෙක්ම උන්වහන්සේ තමන්ගේ ජීවිතය පූජා කළා. උන්වහන්සේ සෑම මනුෂ්‍යයෙකුගේම යහපත උන්වහන්සේ හිතුවා. සෑම මනුෂ්‍යයෙක් ගැන උන්වහන්සේ කල්පනා කෙරුවා. උන්වහන්සේ හිතුවා නම් උන්වහන්සේගේ වචනය අහන මනුෂ්‍යයන් ගැන විතරක් අපිට මොන වගේ දෙයක් සිද්ධ වෙයිද? උන්වහන්සේ හිතුවා නම් තමන්ගේ වචනය අහන මනුෂ්‍යයන් ගැන විතරක් අපිට මොන වගේ දෙයක් සිද්ධ වෙයිද? අද අපිට බලාපොරොත්තුවක් තියෙයිද? මගේ සහෝදරයා සහෝදරිය, ඒ වේදනාව ඔබට දැනෙනවද? එදා මෝසෙස්ට දැනුණු වේදනාව ඔබට දැනෙනවද? එදා පවුල් තුමාට දැනුණු වේදනාව අපිට දැනෙනවද? මේ වේදනාව අපිට දැනෙන්න අවශ්‍යයි. මොකද අපි ක්‍රිස්තුස් වහන්සේ සමග එක ශරීරයක්. උන්වහන්සේගේ දරුවන් කියන්නේ අපි සියල්ලම එක ශරීරයක්. අපි එක සහෝදරයන්ව සිටිනවා. අපි ගැන විතරද හිතන්නේ? අපිට දැනෙන්නේ අපේ ආත්මයේ බර විතරද? එදා මෝසෙස්ට දැනුණා වගේ
අනිත් මනුෂ්‍යයන් ගැන මේ වේදනාවක් අපිට දැනෙන්නේ නැද්ද? ඔබට කවදා හරි දැනෙලා තියෙනවද? ඒ තව ආත්මයක බරක්, ඒ තව ආත්මයක වේදනාවක් ඔබට දැනෙලා තියෙනවද? ඒ ආත්මවල බර අපිට දැනෙන්න අවශ්‍යයි. ඒ ආත්මවල බර අපිට දැනෙන්නේ නැත්නම් අපි කල්පනා කරලා බලන්න අවශ්‍යයි මම ඉන්නේ කොතනද කියලා. මොකද අපි උන්වහන්සේගෙන් ඉල්ලන්න අවශ්‍යයි ඒ දේ. මොකද උන්වහන්සේට විතරයි මේ බර අපිට දෙන්න පුළුවන්. මොකද උන්වහන්සේ යකුව කැඳවලා තියෙන්නේ. ඒ උන්වහන්සේගේ කැඳවීම තුළ අපි ක්‍රියා කරන්න යන ආකාරය උන්වහන්සේ තීරණය කරන්නේ. මගේ සහෝදරයා සහෝදරිය ඔබ කල්පනා කරලා බලන්න අවශ්‍යයි. අද දවසේදී මම කොතනද ඉන්නේ කියලා. ඒ පාවතුමා ඉදා යුදෙව්වන් ගැන ඒ විදියට කතා කරා. අද ඔබේ සහෝදරයා ගැන, ඔබේ සහෝදරිය ගැන, ඔබේ අසල්වාසීන් ගැන, ඔබේ නෑයන් ගැන ඔබ කොයි විදියටද කල්පනා කරන්නේ? ඔහුට ඒ ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන් වෙලා ඒ ශාපයක් වෙන්න පුළුවන්කම ඒ තිබුණ නැති වුණත් ඔහු කැමති වුණා ඔහුගේ ජීවිතය ඒ වෙනුවෙන් කැප කරන්න. එදා මෝසෙස් කැමති වුණා ඔහුගේ ජීවිතය වෙනුවෙන් කැප කරන්න. අද බොහෝ වෙලාවට තමන් ගැන විතරක් කල්පනා කරන කාලයක අපි ජීවත් වෙන්නේ. නමුත් උන්වහන්සේ කැඳෙව්වේ අපිට අපව කැඳෙව්වේ උන්වහන්සේකට නෙවෙයි. උන්වහන්සේගේ ධර්මයන් උන්වහන්සේ කැඳෙව්වේ එකට නෙවෙයි. උන්වහන්සේ අපව කැඳෙව්වේ හරියට පාවුතුමා වගේ, මේ මෝසෙස් වගේ කටයුතු කරන්න. අපේ ජීවිතය අපි උන්වහන්සේට දෙනවනේ. මේ බර උන්වහන්සේ අපිට දෙන්න. මේ බර උන්වහන්සේ අපේ හදවතේ තමන්ට යනවා. මේක අපේ බලෙන් අපිට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ දේ උන්වහන්සේ අපිට දෙන්න. අපි උන්වහන්සේගෙන් යාඥා කරලා ඉල්ලනවා. මේ බර උන්වහන්සේ අපිට දෙන්න. එදා මෝසෙස්ට දැනුණා වගේ වේදනාවක්, එදා පාවුතුමාට දැනුණා වගේ වේදනාවක් තමන්ගේ ජාතිය ගැන ඒ බර උන්වහන්සේ අපිට දෙන්න. අපි සූදානම් වෙමු අනිත් මනුෂ්‍යයන් වෙනුවෙන් මේ දේ කරන්න. උන්වහන්සේ අපව කැඳෙව්වේ ඒකට. ඒ අපේ ජීවිතය ගැන නොසලකා එදා ඒ උන්වහන්සේ කළා වගේ උන්වහන්සේ තමන්ගේ ජීවිතය ගැන හිතුවේ නැහැ. උන්වහන්සේ අද අපිට ආරාධනා කරනවා ඒ දේ කරන්න. මාගේ සහෝදරය සහෝදරිය උන්වහන්සේ ඔබට ආරාධනා කරනවා ඒ දේ කරන්න. ඔබ සූදානම්. ඔබේ ජීවිතය උන්වහන්සේට දෙන්න ඔබ සූදානම්. ඔබ ඔබේ ජීවිතය උන්වහන්සේට දෙනවා. උන්වහන්සේ ඔබව පාවිච්චි කරන්න යනවා බොහෝ දිනකගේ ගැලවීම උදෙසා. උන්වහන්සේ මේ ආත්මවල බර ඔබට දෙන්න යනවා. එසේ කරන්නට උන්වහන්සේගේ ආශිර්වාදය උන්වහන්සේ ඔබට මට ලබා දෙන්න සීක්වා. ආමේන්. අපගේ මෙහි අවසාන කිරීම පිණිස අප ගායනා කරමු අපේ පියවරුන් තුල තිබුණ ඒ ඇදහිල්ල හිරගේ දිනක් කඩුවක් නොසැලකුවේ කොහේ ඔවුන් සැලුන්නේ අපිට නොසැලී උන්වහන්සේ තුල ශක්තිමත් වෙන්න ඒ ලබා දුන පණිවිඩයත් සමග
අපි ආඥා කරමු. දයාවන්ත වූ ශීල දෙවියන් ඒ ඔබ වහන්සේගේ මහත් වූ ප්‍රේමය නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. ස්වාමීනි දා ඔබ වහන්සේ අපගේ පාපය නිසා ඒ ශාපය ඔබ වහන්සේගේ කරපිටට ගත් නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. ශුද්ධ දෙවියන් ඔබ වහන්සේගේ ජීවිතය දෙන්න තරම් ඔබ වහන්සේ අපට ප්‍රේම කළ නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. අනේ දෙවියන් අපේ ජීවිත ඔබ වහන්සේට බාරයි ස්වාමීනි. ස්වාමීනි බොහෝ මනුෂ්‍යයන් ඒ ඔබ වහන්සේගේ මාර්ගයෙන් ඉවත් වෙලා ඒ විනාශයේ මාර්ගය කරා ගමන් කරමින් සිටිනවා ස්වාමීනි. ස්වාමීනි ඒ බේරගන්න ඔබ වහන්සේ අපව කැඳවලා තිබෙනවා ස්වාමීනි. ඔබ වහන්සේගේ වචනය ඇවිත් අරගෙන යන්න ස්වාමීනි ඔබ වහන්සේ අපව කැඳවලා තිබෙනවා. ස්වාමීනි කැඳවීම තුළ ඒ ඔබ වහන්සේ කැමති ආකාරයට ක්‍රියා කරන්න අනේ ස්වාමීනි ඔබ වහන්සේගේ මඟ පෙන්වීම අපිට ලබා දෙන නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. ස්වාමීනි අද දවසේ අපි ඔබ වහන්සේට යාඥා කරනවා. ඒ ආත්මවල බර අපිට ලබා දෙන්න ලෙස ස්වාමීනි. ස්වාමීනි අද අපි ඔබ වහන්සේගෙන් ඉල්ලනවා. ඒ ආත්මවල බර අපගේ හදවත් තුළ තබන්න කියලා ස්වාමීනි. ස්වාමීනි ඔබ වහන්සේට ස්තුතියි නිරන්තරයෙන් අපි ගැන සැලකෙන නිසා. ඔබ වහන්සේට ස්තුතියි ස්වාමීනි මේ ආකාරයෙන් ඔබ වහන්සේගේ වචනය ඔබ වහන්සේගේ ධර්මයන් සමග බෙදා ගන්නට ඔබ වහන්සේ මාර්ගයක් සූදානම් කළ නිසා. ස්වාමීනි සියල්ල නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. ඔබ වහන්සේගේ දරුවන් නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. ඔබ වහන්සේ අපට ආශිර්වාද කරන නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. සියල්ල නිසා ස්තුතියි ස්වාමීනි. සියල්ල ඔබ වහන්සේට බාරයි. සියල්ල ඔබ වහන්සේගේ නිලන්නේ දාවත්නම් ජීවිතය අපි වෙනුවෙන් පූජා කළා. එනවත ගලවා ගන්න තියෙනවා නාසර යේසුස් වහන්සේගේ උතුම් ශුද්ධ නාමයෙන්. ආමේන්.